විශ්වවිද්‍යාල සනාතන මන්දිරයේ ඉදිරිපිට උද්ඝෝෂණය නිරත වෙමින් ඔවුන් විශ්වවිද්‍යාල පාලනාධිකරණයේ වෙත කාරණා දෙකක් ඉටු කර දෙනමින් ඉල්ලීම් කර සිටියා. විශ්වවිද්‍යාල කළමනාකරණ පීඨයේ වහා ස්ථාපිත කිරීම සහ දැනට පන්ති තහනම් ලක්වූ සිසුන් 44 දෙනාගේ පන්ති තහනම් ඉවත් කරන ලෙස ඔවුන් මෙහිදී ඉල්ලා සිටියා. අදාළ ඉල්ලීම් ඉටු කරන තාක් සනාතන මන්දිරයෙන් ඉවත් නොවන බව පවසමින් උද්ඝෝෂකයන් එහි රැඳී සිටීමට තීරණය කර ඇති බවයි අප වාර්තාකරු සඳහන් කළේ.